ආයුබෝවන් දුවේ පුතේ. අද අපි අපේ හිත හරිම සංසුන් කරන අපිට ගොඩක් ශක්තිය දෙන ලස්සන අභ්‍යාසයක් කරන්නයි යන්නේ. ඒ තමයි ඕම්කාරය ගායනා කිරීම. මුලින්ම ඔයාලා හැමෝම කොන්ද කෙලින් තියාගන්න. හරිම සැහැල්ලුවෙන් වාඩි වෙන්න. දැන් ඔයාලගේ දෑත් දණහිස් උඩින් තියාගන්න. දැන් හෙමින් ඇස් දෙක පියාගන්න. හොඳින් හුස්මක් ඉහළට ගන්න. දැන් හෙමින් හුස්ම පිට කරන්න. දැන් මාත් එක්කම ඕම් ශබ්දය කියමු. මේකේ කොටස් තුනක් තියෙනවා. බලන්න. ආ ඌ ම් ඕම්. ආයෙත් පාරක් හොඳින් හුස්මක් ගන්න. ඕම්. තව එක පාරක්. ඕම්. අන්තිම වතාවට. ඕම්. දැන් බලන්න ඔයාලගේ හිතට කොච්චර සැනසීමක් දැනෙනවද කියලා. ඒ සංසුන්කම විඳින්න. හරිම අපූරුයි දුවේ පුතේ. හැමදාම උදේට සහ රෑට නිදා ගන්න කලින් මේ විදිහට තුන් පාරක් ඕම්කාරය කියන්න පුරුදු වෙන්න. එතකොට ඔයාලට හොඳට පාඩම් වැඩ කරන්නත් පුළුවන් වේවි. නැවත හමු වෙමු. ආයුබෝවන්.